ඔයාලා හැමෝම ආයුබෝවන් කියලා සාදරයෙන් පිළිගන්නවා Tourminds YouTube channel එකත් එක්ක. අද වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Bartendering ගැන. එහෙනම් අපි වැඩි කතා නැතුව කෙලින්ම යමු වීඩියෝ එකට. මුලින්ම Bartendering ගැන කතා කරද්දී අපි බලමු Bartendering වලට අවශ්‍ය වෙන දේවල්. නැත්තම් ඔයගොල්ලෝ Bartender කෙනෙක් වෙන්න හිතන් ඉන්නවා නම් ඒකට අවශ්‍ය වෙන skills මොනවද කියලා. මුලින්ම Bartendering වල skills ගත්තට පස්සේ බාමන් කෙනෙක්ට හරි Bartender කෙනෙක්ට හරි තියෙන වගකීම් තමයි බාර් එක හැන්ඩල් කරන්න. ඒ වගේම කෑෂ් හැන්ඩල් කරන්න, ඊට පස්සේ ක්ලීනින් කරන්න, ඊට පස්සේ ස්ටොක් එක මැනේජ් කරන්න, ඊට පස්සේ බාර් එක මැනේජ් කරන්න, ඊට පස්සේ තව සෝෂල් ස්කිල්ස්, ඊට පස්සේ කමියුනිකේෂන්, ඊට පස්සේ තමයි ෆ්ලෙක්සිබිලිටි එක තියාගන්න කස්ටමර්ස්ලත් එක්ක, ඊට පස්සේ කස්ටමර් සර්විස් එක හොඳට තියාගන්න. ඊට පස්සේ තව වැදගත්ම දේ තමයි ඉංග්‍රීසි කියන එක ඉතා වැදගත් විදිහටම ඒ කියන්නේ හොඳට තියාගන්න ඕනේ. ඒ වගේම තමයි ඔයගොල්ලෝ Bartendering වලට එකතු වෙන්න හිතන් ඉන්නවා නම් ඔයගොල්ලෝ කස්ටමර්ස්ලත් එක්ක හොඳ බොන්ඩ් එකක් ක්‍රියේට් කරගන්න. මොකද බාර් එකට එන්නේ ගොඩක් ප්‍රශ්න තියෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ සතුට සමරන්න ඉන්න පුළුවන්. එතකොට කස්ටමර්ස්ලා ඔයගොල්ලොත් එක්ක එන්ගේජ් වෙන වැඩි. ඒ නිසා ඔයගොල්ලෝ Bartendering වලට යමු වෙන්න හිතන් ඉන්නවා නම් ඔයගොල්ලෝ ස්කිල්ස් ටිකත් හොඳට හදාගන්න. ඊට පස්සේ අපි Bartendering කියන්නේ මොකක්ද කියලා නැත්නම් Bartendering වල හිස්ටරි එක ගැන පොඩ්ඩක් අධ්‍යයනය කරලා බලමු. Bartendering වල history එක ගත්තට පස්සේ මම මෙහාගත description එකක් තියෙනවා. ඒකට අනුව Bartendering has been around for centuries, starting with basic conveniences which where people gathered to drink and socialize. Over time, bartendering evolved as a profession with specialized skills in mixing drinks and serving customers. In the 19th century, cocktails became popular, leading to the rise of professional bartenders who crafted unique and delicious drinks. Today, bartending in both art and science ඒ වගේ විස්තරයක් තියෙනවා. මේකට අනුව තමයි bartendering කියන එක තාමත් පැරණි දෙයක් නැත්නම් 19th century එකේදී වගේ තමයි මේ cocktail කියන popular brands වලට අවිල්ලා තියෙන්නේ. ඊට කලින් ඉඳන් මේක evolve වෙච්ච profession එකක් විදිහට හඳුනගන්න පුළුවන්. ඒ වගේම තමයි bartender පස්සේ නැත්නම් ලංකාවේ bartendering වල තියෙන ඉල්ලුම ගොඩක් වැඩි. ඒ වගේම තමයි mixology කියන concept එක science එක යන concept එක. ඒ නිසා ඒ ගැනත් පොඩ්ඩක් හොඳට අවධානය දීලා ඔයගොල්ලෝ රිසර්ච් එකක් කරලා මේ ඉන්ඩස්ට්‍රි එකට යමු වෙන්න. ඊට පස්සේ මම Bartendering ගැන තවත් දෙයක් කතා කරන්න කැමතියි. Bartendering කියලා ගත්තට පස්සේ Bartendering වල තියෙන opportunities නැත්නම් ඔයගොල්ලෝ නැන්න තියෙන job vacancies කියන පැත්ත ගත්තට පස්සේ ගොඩක් ප්‍රතිකඩවල් තියෙනවා. job industry ගත්තට පස්සේ ගොඩක්ම foreign jobs වලට ඔයගොල්ලන්ට යන්න අවස්ථාවක් තියෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මේ flexible lifestyle එකක් ගෙවන්න ගත කරන්න කැමති නැහැ. ඒ වගේම තමයි active lifestyle එකක් ගත කරන්න කැමති නම් Bartendering කියන දේ ඔයගොල්ලන්ට හරියටම suit වෙනවා. මොකද Bartendering කියලා ගත්තට පස්සේ Bartendering වල ඉතාමත් වැදගත්ම දෙයක් තමයි ඔයගොල්ලෝ ඔළුවේ නිදහසේ තියාගෙන මේ ඇක්ටිවිටි එක කරන්න පුළුවන්. ගොඩක් Bartendersලා කියන දෙයක් තමයි ඒගොල්ලෝ ජොබ් එක කරන කාලේ ගත වුණාද කියලාවත් දන්නේ නැහැ. ඒ තරම් ඒගොල්ලන්ට ෆ්ලෙක්සිබල් ජොබ් එක. මොකද ගොඩක් ඇක්ටිව්. ඒ කියන්නේ මිනිස්සුත් එක්ක එන්ගේජ් වෙනවා, කතා බහ කරනවා, කස්ටමර් සර්විස් එක තියාගන්නවා. ඒ නිසා ඒක ගොඩක් ඕපන් ඒරියා එකකට නැත්නම් ඔයගොල්ලන්ට ඕපන් මයින්ඩඩ් කරන්න පුළුවන් ජොබ් එකක් විතර හඳුනගන්න පුළුවන්. ඒ වගේම තමයි ෆොරින් ජොබ්ස් වලට තියෙන ඉල්ලුම අය කතා කරන දෙයක් නැහැ. Bartendering කරොත් එහෙනම් ඔයගොල්ලන්ට ජොබ් එකක් හොයාගන්න එක එච්චර අමාරු වෙන්නේ නැහැ. ඒ වගේම තමයි Bartendering වල ගල්ෆ් රටවල් වල ඒ වගේම යුරෝප් කන්ට්‍රීස් වල වගේ තියෙන ඉල්ලුම ගොඩක් වැඩි. ඒ වගේම ඒ වල තියෙන වෙරයිටිස් වැඩි, කැටගරිස් වැඩි. ඒ නිසා ඔයගොල්ලන්ට යන්න තියෙන පැතිකඩවලුත් ඒ වගේම වැඩි. ඒ වගේම තමයි මම ඊළඟට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ Bartendering වලට අවශ්‍ය වෙන qualification. නැත්නම් Bartender කෙනෙක් වෙන්න හිතන් ඉන්නවා නම් ඒකට ඕනේ qualifications මොනවද? Bartendering වල ගත්තට පස්සේ specific qualification එකක් කියලා නැහැ. සමහර කට්ටිය ඉන්නවා experience එකක් එනවා, සමහර කට්ටිය skills එකක් එනවා. ඒ වගේ නැතුව වෙන කට්ටිය ට්‍රේනිස්ලාත් ඉන්නේ. ඒගොල්ලෝ සමහර විට course එක හදාarලා ඉන්න පුළුවන්. නැත්නම් ඒගොල්ලෝ මේ පළවෙනි පාර්ට් මේ ඉන්ඩස්ට්‍රි එකට යොමු වෙනවා වෙන්නත් පුළුවන්. එහෙම ඕන කෙනෙක්ට මේකට එන්න chance එක තියෙනවා. ඒ වුණාට ඔයගොල්ලෝ qualification එක හදාගෙන ආවොත් ඔයගොල්ලෝ මේකේ basement එක ගැන දන්න, ඔයගොල්ලෝ මේක ඉගෙන ගන්න තියෙන දේවල් ගැන දන්නවා. ඒ නිසා ඔයගොල්ලෝ දුර ගමනක් යන්න පුළුවන් කියන ඒ අඩිතාලම දාගෙන දුර ගමනක් යන්න පුළුවන් කියන අවස්ථාව වැඩි මේ ඉන්ඩස්ට්‍රි එකට qualification එක හදාගෙන ආවොත්. ඊළඟට අපි කතා කරමු මේ ඉන්ඩස්ට්‍රි එකට එන්න හිතන් ඉන්නවා නම් ඔයගලන්ට කරන්න පුළුවන් courses මොනවද? නැත්නම් Bartendering වලට එන්න හිතන් ඉන්නවා නම් ඔයගලන්ට තියෙන courses මොනවද මේ ශ්‍රී ලංකාවේ ඇතුලේ? ශ්‍රී ලංකාව ඇතුලේ ගත්තට පස්සේ ගොඩක්ම අපිට recommend කරන්න පුළුවන් courses තුනක් මම හොයාගත්තා. ඒකෙන් පළවෙනි එක තමයි කොළඹ Bartender and Barista Institute එක. නැත්නම් කොළඹ Bartender and Barista School කියන එක මම recommend කරන්න පුළුවන් ආයතනයක් කියලා හඳුනාගත්තා. මගෙන් ගොඩක්ම Bartendering කියන job opportunity Bartendering කියන industry එකට
කට්ටිය අපිට හොයාගන්න පුළුවන්. මේක රෙකමන්ඩ් කරන්න පුළුවන් ආයතනයක් විදිහට මම කියන්න කැමතියි. ඊළඟට මම හොයාගත්ත ආයතනය තමයි බෙවරේජ් ඇකඩමි. බෙවරේජ් ඇකඩමි කියන එක ගැනත් මම හොයලා බැලුවා. මේකෙන් ගොඩක් ෆීඩ්බැක් තිබ්බා. මේක හොඳයි. මේකෙන් හොඳට කෝස් එක හදාගලා තියෙනවා. ඒ වගේම අපේ ක්වොලිෆිකේෂන්ස් මේකෙන් හදාගන්න අවස්ථාව හම්බුණා. ප්‍රැක්ටිකල් ට්‍රේනින්ග්ස් ඒ වගේ ගොඩක් දේවල්. ඒ වගේම තමයි මේක ආර්ට් එකක් නැත්නම් මේකේ තියෙන ආර්ට් එකත් එක්ක කොලැබොරේට් කරලා තමයි ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඕනේ. ඊට පස්සේ මේකේ තියෙන සයන්ස් පැත්ත තියෙනවා. මේක පොඩි දෙයක් නෙමෙයි. මේක හොඳට හදාරන්න ඕනේ. ඒ වගේම රිසර්ච් කරන්න ඕනේ මේක ගැන. එහෙනම් මේ බෙවරේජ් ඇකඩමි කියන එකත් මට රෙකමන්ඩ් කරන්න පුළුවන් ආයතන. ඊළඟට ඔයගොල්ලෝ කවුරුත් දන්න ආයතනයක් තමයි මම තුන්වෙනියට රෙකමන්ඩ් කරන්න හදන්නේ. ඔයගොල්ලෝ කවුරුත් දන්නවා ශ්‍රී ලංකා ඉන්ස්ටිටියුට් ඔෆ් ටූරිසම් ඇන්ඩ් හොස්පිටැලිටි කියන ආයතනය. නැත්නම් ස්ලිදම් එක කියලා ගත්තොත් ස්ලිදම් එකෙත් මේ බාර්ටෙන්ඩින් සම්බන්ධව කෝස් එකක් තියෙනවා. ඒකත් ඔයගොල්ලෝ පොඩ්ඩක් රිසර්ච් කරලා හොයලා බලන්න. මේක පටන් ගන්න කවද්ද මේ වලට තියෙන අවස්ථා මොනවද වගේ දේවල්. ඊළඟට මම කතා කරන්න කැමති මේ බාර්ටෙන්ඩරින් කියන එක ගත්ත පස්සේ මේකේ තියෙන සැලරි එක. සැලරි එක ගත්ත පස්සේ බාර්ටෙන්ඩරින් වල සැලරි එක ඉතාමත් ඉහළයි. ලංකාව ඇතුළේ ගත්ත බාර්ටෙන්ඩර් කෙනෙක්ට හම්බ වෙන සැලරි එක සාපේක්ෂව අනිත් රැකියාව වලට සාපේක්ෂව ඉතාමත් ඉහළ මට්ටමක තියෙනවා. ඒ නිසා බාර්ටෙන්ඩරින් වලට යොමු වෙන බලාපොරොත්තු වෙනවා නම් ඔයගොල්ලෝ හොඳ වැටුපකට යන්න පුළුවන් කියන දේත් ඔයගොල්ලෝ ඔළුවේ තියාගන්න. ඒ නිසා මේක හොඳ ජොබ් ඔපචුනිටි එකක් කියලා මම මතක් කරන්න කැමතියි. ඊට පස්සේ තමයි ඔයගොල්ලෝ බාර්ටෙන්ඩර් කෙනෙක් වෙන්න හිතන් ඉන්නවා නම් ඔයගොල්ලන්ට තියෙන්න ඕනේ මූලික සුදුසුකම් මොනවද? මේ දේට ආවට පස්සේ ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම බාර්ටෙන්ඩර් කෙනෙක් වෙන්න හිතන් ඉන්නවා නම් ඔයගොල්ලෝ අවුරුදු 18ට වඩා වැඩි වෙන්න ඕනේ. මොකද 18ට වඩා අඩු කෙනෙක්ට මේ බාමන් කෙනෙක් වෙන්න හිතන් ඉන්නවා නම් බාර්ටෙන්ඩර් කෙනෙක් වෙලා ඉන්නවා නම් ඇල්කොහොල් යූස් කරන්න බෑ. ඊට පස්සේ දේ තමයි ඔයගොල්ලෝ එක්ස්පීරියන්ස් තියෙන කෙනෙක් හෝ ඉන්ටර්න් කෙනෙක් විදිහට තමයි මේකට ජොයින් වෙන්න පුළුවන්. එක්ස්පීරියන්ස් කියන්නේ මම කලිනුත් කිව්වා ක්වොලිෆිකේෂන් එක ඉතාමත් ලොකුවට අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද ඔයගොල්ලෝ ස්කිල්ස් දන්නවනේ ස්කිල්ස් තියෙන කට්ටියට තියෙන ඔපචුනිටි එක වැඩි. ඒ වුණාට ඔයගොල්ලෝ ක්වොලිෆිකේෂන් එක හදන් ගියොත් ඔයගොල්ලෝ බේස්මන්ට් එක දාගෙන යන්නේ. ඒ නිසා ඔයගලන්ට මේකේ දුර ගමනක් යන අවස්ථාවත් වැඩි. ඒ වගේම තමයි ගොඩක් කට්ටිය මේක ස්ටාර්ට් කරන්න කැමති නැත්නම් මේක දුර ගමනක් යන හිතන් ඉන්නවනේ මේක රෙස්ටොරන්ට් එකකින් වගේ පටන් ගන්න ඕන ගොඩක් හොඳයි. ඒ කියන්නේ බාර්ටෙන්ඩර් කෙනෙක් විදියට රෙස්ටොරන්ට් එක බාර්ටෙන්ඩරින් කරලා આવොත් ඔයගලන්ට තියෙන බේස්මන්ට් එක වැඩි. මොකද කස්ටමර්ස්ලා එන්ගේජ් වෙන වැඩි. ඒ නිසා ඔයගලන්ට ලොකු එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ ස්කිල්ස් ටික හොඳට හදාගන්න. මොකද ස්කිල්ස් හදාගත්තොත් තමයි ඔයගලන්ට ඉස්සරහට යන්න පුළුවන්. ඒ නිසා මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට ලොකු අදහසක් එන්න ඇති බාර්ටෙන්ඩර් කියන්නේ මොකද්ද? බාර්ටෙන්ඩරින් වල හිස්ටරි එක මොකද්ද? ඔයගලන්ට අවශ්‍ය වෙන ස්කිල්ස් මොනවද? ඒ වගේම තමයි මේවා බාර්ටෙන්ඩර් ඉගෙන ගන්න තියෙන කෝසස් මොනවද වගේ ගොඩක් දේවල් අද වීඩියෝ එකෙන් කතා කරා. එහෙනම් මේ වගේ මම වටිනා වීඩියෝ තව ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි මේක අපේ වීඩියෝ ලිස්ට් එකේ 10 වෙනි වීඩියෝ එක. මෙතෙක් දුර ආපු ගමන ගැන ඔයගොල්ලන්ට මොකද හිතෙන්නේ කියලා පල්ලෙහාන් කමෙන්ට් කරන් යන්න. ඒ වගේම තමයි මේ වගේ වැදගත් වීඩියෝ බලන්න. දිගටම අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා මම මතක් කරනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳ නම් පහලින් කමෙන්ට් එකකුත් දාගෙන යන්න. එහෙනම් මේ වගේ වටිනා වීඩියෝ එකක් අපි ඉදිරියට හමු වෙමු. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම ජය වේවා.